හරි යාළුවනේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ පවන්නිත් SL Academy YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ආර්ට් ස්ටුඩියෝ කාටුන් හදන්නේ කොහොමද කියලා. හරිද යාළුවනේ අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් all කරගන්න. එතකොට අපේ වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරිද යාළුවනේ අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ ඒක ඩවුන්ලෝඩ් කරලා නැත්නම් දැම්ම ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා යාළුවනේ හදපු ඒවා. මම දැන් එකක් පෙන්නන්නම් හදපුවා. හරිද යාළුවනේ? ඔන්න යාළුවනේ මෙහිම තමයි ප්ලේ කරාම ඔයගොල්ලන්ට පේන්නේ. හරිද යාළුවනේ? ඕන්න ඔයගොල්ලන්ට මේ ඉස්සරහට මම ටික ටික හිමීට යවනකොට ඔයගොල්ලන්ට මෙහිම තමයි හදන්න ඕනේ. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද හදන්නේ කියලා. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට මෙතන ධන ලකුණ පේනවා. අන්නේ ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. ඔයගොල්ලෝ ක්ලික් කරාම ඔයගොල්ලෝ කාටුන් එකේ නම ඉල්ලනවා. මම නිකන් කාටුන් කියලා දෙනවා. බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරගන්න ඕනේ. ඔයගොල්ලන්ට ඕන ඔයගොල්ලෝ ෆොටෝ එකක් වුණත් දාන්න පුළුවන්. ඊපස්සේ ක්‍රියේට් ප්‍රොජෙක්ට් කියලා තියෙනවා යාළුවනේ. ඊට පස්සේ ක්‍රියේට් ප්‍රොජෙක්ට් කියලා දෙන්න ඕනේ යාළුවනේ. ඊපස්සේ ඔයගොල්ලන්ගේ කාටුන් කියලා මම නම දෙනවා. හරිද යාළුවනේ? ඊට පස්සේ ක්‍රියේට් ප්‍රොජෙක්ට් කියලා දුන්නාම ඔයගොල්ලන්ට මෙහෙම තමයි පේන්නේ. හරිද යාළුවනේ? ඊපස්සේ ඔයගොල්ලන්ට මේ පැන්සල් ලකුණ පේනවා. මම නිකන් රවුමක් ඇඳලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද කරන්න ඕනි කියලා. හරිද යාළුවනේ? ඊපස්සේ දැන් මේ මකනේ මම මකන්න පුළුවන්. ඔයගොල්ලන්ට රවුමක් ඇඳලා පෙන්නන්නම්කෝ. ඊට පස්සේ මම රවුමක් ඒක මකන්න ඕනේ. ඊට පස්සේ මකුවට පස්සේ ඔයගොල්ලන්ට ඕන රවුමක් මේ ඇප් එකෙන්ම දීලා තියෙනවා යාළුවනේ. මෙතන උඩ තියෙනවා යාළුවනේ. අඩි කෝදුවක් වගේ තියෙන උඩම තියෙනවා යාළුවනේ අඩි කෝදුවක්. අන්නේ ක්ලික් කරාම ඔයගොල්ලන් රවුමක් අඳින්න පුළුවන්, ඉරි කෑල්ලක් අඳින්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ රවුම සිලෙක්ට් කරගන්න ඕනේ යාළුවනේ. හරිද යාළුවනේ? රවුම සිලෙක්ට් කරගත්තාම ඔයගොල්ලන්ට ඕන සයිස් එක අඳින්න පුළුවන්. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට පේනවා යාළුවනේ මම දැන් මේ රවුමක් අඳිනවා. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට ඕන නම් කොටුවක් අඳින්න පුළුවන්, ඉරි කෑල්ලකුත් අඳින්න පුළුවන් යාළුවනේ. ඔයගොල්ලන්ට කැමති එකක් අඳින්න පුළුවන් මේ ඇප් එකෙන් දීලා තියෙනවා. හරිද යාළුවනේ? ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ මෙතන යටම තියෙන පින්තූරේ හැපැත්තේ ධන ලකුණ. ඊට පස්සේ මේක ලා පාට වෙලා තමයි යාළුවනේ පේන්නේ. ඊට පස්සේ ආපහු ওই විදිහට උඩින් අඳින්න ඕනේ. ඊට පස්සේ ආපහු ධන ලකුණ එබුවා මේ කලින් එක අයින් වෙලා දැන් අන්තිම නේදපු එක පේනවා. ඊට පස්සේ ඒකත් මේ විදිහට පොඩියට රවුමට අඳිනවා මම. හරිද යාළුවනේ? එහෙම ඇඳකලා ඉවර වුණාම ඔයගොල්ලන්ට වීඩියෝ එක ටිකක් යවනකොට ඔයගොල්ලන්ට මෙහෙම තමයි පේන්නේ. හරිද යාළුවනේ? මම තව රවුම් ටිකක් අඳින්න. ඔයගොල්ලන්ට ඕන චිත්‍රයක් වුණත් අඳින්න පුළුවන්. හරි මම යවලා පෙන්නන්න. ඔයගොල්ලන්ට යවුවාම මෙහෙම තමයි යාළුවනේ පේන්නේ. ඔයගොල්ලන්ට ඕන චිත්‍රයක් අඳින්නත් පුළුවන්. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට හරි යාළුවනේ දැන් මම ඔයගොල්ලන්ට වෙන එකක් කරලා පෙන්නන්න. මම මෙතන ආපහු ටිකක් කාටුන් කියලා දෙනවා. හරිද යාළුවනේ? ඊපස්සේ ආපහු මම වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරගන්නවා. මෙතන ක්‍රියේට් ප්‍රොජෙක්ට් කියලා තියෙනවා. හරිද යාළුවනේ? මම දැන් අතින් රවුම් ටිකක් ඇඳලා පෙන්නන්න. හරිද යාළුවනේ? හරි යාළුවනේ මම මෙතන අඳිනවා. ඔයගොල්ලන්ට පේනවා. ඊට පස්සේ මෙතන මේ ධන ලකුණ ක්ලික් කරන්න ඕනේ. හරිද යාළුවනේ? ඊට පස්සේ ආපහු ධන ලකුණ ක්ලික් කරාම ඔයගොල්ලන්ට මේ විදිහට රවුම පේනවා. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට කැමති චිත්‍රයක් අඳින්නත් පුළුවන්. හරිද යාළුවනේ? ඊට පස්සේ මම මේක ඇවලා පෙන්නුවා. මෙහෙම තමයි ඔයගොල්ලන්ට පේන්නේ. හරිද යාළුවනේ? දැක්කද යාළුවනේ? ඔයගොල්ලන්ට ඕන මේක ඕනනම් කාටුන් චිත්‍රයක් විදියටත් අඳින්න පුළුවන්. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට මේ ටික මම දැන් ඉරේසර් කරන්න පුළුවන්. ඊපස්සේ මම ඔයගොල්ලන්ට කියලා යන්නේ ටෙක්ස්ට් එකක් ගහන්නේ කොහොමද කියලා. හරිද යාළුවනේ? මෙතන මේ ටෙක්ස්ට් කියන එක උඩ ක්ලික් කරාම ඔයගොල්ලන්ට වෙනවා. ඔයගොල්ලෝ මම නිකන් කාටුන් කියලා දෙනවා. හරිද යාළුවනේ? කාටුන්ස් කියලා දුන්නාම ඉන්සර්ට් කියන එක දෙන්න ඕනේ. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට සයිස් එක හදා ගන්න පුළුවන් යාළුවනේ. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට ඕන සයිස් එකක් හදන්න පුළුවන්. හරිද යාළුවනේ? මෙහෙම තමයි යාළුවනේ හදන්නේ. හරිද යාළුවනේ? ඔයගොල්ලන්ට ඕන මියුසික් එකක් උනත් දෙන්න පුළුවන් යාළුවනේ. ඔයගොල්ලෝ මියුසික් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් මියුසික් එකක් උනත් දෙන්න පුළුවන්. හරිද යාළුවනේ? හරිද යාළුවනේ? අද මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.